හරියටම ඔයගොල්ලෝගේ කකුල මැනලා දාන්න. මමත් මැනලා තමයි දැම්මේ. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. හැබැයි මේකට අඩු සයිස් එක ගත්තා නම් මට මේක මදි වෙනවා. ඒ හින්දා මං හිතනවා මේ දෙක, මේ කියන්නේ මට ෂේප්, මං ඔයගොල්ලන්ට මේක දාලා පෙන්නන්නම්. මේක තමා ගත්ත ෂූ පෙයා දෙක. ඊළඟට මේ තියෙන්නේ මේ ලිප් ලයිනර් එකක්. මට පොඩි ආසාවක් තියෙනවා මේකප් පවුච් එකක් පොඩි එකක් හදාගන්න. මං එහෙම මේකප් පාවිච්චි කරන කෙනෙක් නෙමෙයි හැමදාම. හැබැයි මට පොඩි ආසාවක් තියෙනවා. මීට කලින් මට එහෙම තිබිලත් නෑ. ඒ හින්දා මම ගත්තා. මේකේ ගහලා තියෙන්නේ ප්‍රොඩක්ට් නේම් එක විදිහට හරි ලිප් පෙන්සිල්. ලිප් පෙන්සිල් කියලා තමයි ගහලා තියෙන්නේ. හැබැයි මම මේක දැක්කා මේකේ තියෙන්නේ අයි පෙන්සිල් කියලා ගහලා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ. හැබැයි මේක ලිප් පෙන්සිල් එකක්. මේකේ මේක මෙන්න මේ වගේ.